නේද ලංකාවේ මල්ලි සිංහලේ රැප් වල යල් පැන ගිය තලබෝ හඬි. අපි ඇතුලේ කූරු ගණන් කරලා ආවේ දැන් ඉතින් දෙනවා රැප් එකක් මචං ඔන්න සුද්ධ සිංහලේ. ඉන්නවද වට පිට ඔය රැප් දෙන අය? උඹලගේ රැප් සෙට් එක මදින්නේ නෑ නේද කට? උඹලා දත් මදින්නේ නැති හින්දා එන්න කට ගඳ අඩ වහපන් කට අහපන් මේ රැප්. උඹලගේ රවුම් මූණු ලස්සනයි හඬ විතරක් මූසලයි. සද්ද ලස්සනයි උඹලගේ හඬ මූසලයි. මගේ සද්ද ලස්සනයි ස්වරස්ථාන මම දනි. කොමල තීව්‍ර ස්වර එතකොට අචල චංචල ස්ථායී අන්තරා වලට දාලම රැප දෙන්නකොට මගේ හිත බය නෑනේ සටනට. මචං ආතත විතත විත තාතත ගන්න සුශීර සංගීත වණ්ඩ දුන්නත් අපි ඇම්පරේට. මචං ඔන්න දුන්නා රැප් රැප් ඕනේ නෑනේ ක්ලැප් ක්ලැප් වෙන්න දෙනවා ෆ්ලැට් අඩෝ පලයන් දැන් ලැප්. තාර පාරේ සිට ඔය මාලිගාවට උඹලා ගිහින් නෑනේ අර මහා උළු ගෙදර. උඹ.